ස්ටාර් කිචන් LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ ලුණු දෙහි එකක් හදාගන්න හැටි. ලුණු දෙහි කිව්වහම ආස හිතෙනව නේද? බත් එකට ලුණු දෙහි කෑල්ලක් එකතු වුනහම හරිම රසයිනේ. මේ ජනවාරි පෙබරවාරි මාසවල දෙහි බහුල කාලෙනේ. මේ දවස්වල දෙහි හරිම ලාභයි. මේ වගේ කාලෙක දෙහි කල් තබා ගන්න හොඳම ක්‍රමයක් තමයි ලුණු දෙහි හදන එක. අද මං කියලා දෙන ක්‍රමයට ලුණු දෙහි හදාගන්න එක හරිම ලේසියි. ඒ වගේම මේ ක්‍රමයට ස්වයං රැකියාවක් විදිහට උනත් ඔයාලට ලුණු දෙහි හදාගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එක පැත්තට යමු. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම අද දෙහි ගෙඩි 4කින් තමයි ලුණු දෙහි එක හදන්නේ. මුලින්ම දෙහි ටික හොදලා හොඳට වතුර ටික වේල ගන්න ඕනේ. ඔයාලා මතක තියාගන්න ඕනේ වැදගත්ම දේ තමයි මේ දෙහි වලවත් පිහියේ භාජන වලවත් අත් දෙකේවත් වතුර ගතියක් තියාගන්න එපා. එතකොට අපිට ලුණු දෙහි එක කල් තියා ගන්න බැරුව යනවා. දැන් අපි දෙහි ටික කපා ගමු. වෙන නැති වෙන්න මේ විදිහට 4 පැත්තකට කපා ගන්න. මේ විදිහට වෙන නැති වෙන්න කපා ගන්න ඕනේ. මේ පේනව නේද? මේ විදිහට කපාගෙන කට් පොඩ්ඩක් මේ විදිහට අරගන්න. දැන් මේ ලුණු කැට ටික මේ ඇතුළට පුරව ගන්න ඕනේ මේ විදිහට. මේ දෙහි ගෙඩිය ඇතුළට සම්පූර්ණයෙන්ම ලුණු කැට ටික පුරව ගන්න. මේ පේනව නේද? මේ විදිහට ලුණු කැට පුරව ගන්න ඕනේ. අපි තව එකක් බලමු. මේ විදිහට 4ට කපා ගන්නවා. වෙන නැති වෙන්න. ඊට පස්සේ කට පොඩ්ඩක් මේ විදිහට ඇරලා ලුණු කැට ටික පුරව ගන්නවා. මේ විදිහට දෙහි ගෙඩිය ඇතුළට ලුණු කැට ටික දාගන්න එක තමයි තියෙන්නේ. දැන් අපි දෙහි ගෙඩි 4ටම ලුණු පුරව ගත්තා. අපි දැන් මේ දෙහි ටික තද අවුවේ තියලා දවස් කිහිපයක් වේල ගන්න ඕනේ. අද මේ අවුවේ තියාගන්න පළවෙනි දවස. මේ තියෙන්නේ දෙවෙනි දවස. අද තුන්වෙනි දවස. මේ පේනව නේද පොත්ත දුඹුරු පාට වීගෙන වේලීගෙන එන හැටි. අද මේ 4 වෙනි දවස. දැන් නම් දෙහි ටික හොඳට වේලිලා තියෙන්නේ. මේ පේනව නේද? මේ මට්ටමට දෙහි ටික වේලුනහම ඇති. මට මේ දෙහි ටික වේල ගන්න දවස් 4ක් ගියාට ඔයාලගේ පළාත්වල අවුව තියෙන හැටියට දින ගණන එහාට මෙහාට වෙන්න පුළුවන්. දැන් අපි ලුණු දෙහි එක හදන්න පටන් ගමු. මේ තියෙන්නේ දෙහි ගෙඩි 4ක දෙහි යුෂ. අපි මේ ටික මැටි හට්ටියට දාගමු. දැන් මේ දෙහි යුෂ ටික විනාඩි 2-3ක් විතර කකාර ගන්න ඕනේ. දැන් මේ දෙහි යුෂ එකට කෑලි මිරිස් තේ හැන්දක් එකතු කරගන්න. කෑලි මිරිස් ප්‍රමාණය ඔයාලගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ දෙහි යුෂ ටික ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගෙන විනාඩි 2ක් විතර කකාර ගන්න. මේ ලුණු දෙහි එක එකනා එක එක ක්‍රමවලට හදනවා. මම අද මේ ලුණු දෙහි හදන්නේ මගේ අත්තම්මා මගේ අම්මට කියලා දීලා අම්මා මට කියලා දීලා තියෙන විදිහට. මේ ක්‍රමේ ගොඩක් ලේසි හින්දා මම හිතුවා ඔයාලටත් මේ ක්‍රමේ කියලා දෙන්න ඕනේ කියලා.
දැන් මේ විනාඩි 3කට පස්සේ මේක බුබුලු දාගෙන එනවා. අපි ලිප ඔෆ් කරමු. දැන් මේ කකාරගත දෙහි යුෂ ටික හොඳටම නිමෙන්න තියන්න. ඒ අතර දෙහි ගෙඩි වල තියෙන වැඩි ලුණු කැට ටික ඉවත් කරගන්න. දැන් මේ දෙහි ගෙඩි ටික මේ විදිහට වීදුරු බෝතලයට දාගන්න. වීදුරු බෝතලේ වතුර ගතිය තියාගන්න එපා. හොඳට වේලලා තියෙන්න ඕනේ. දෙහි ගෙඩි ටික දාගන්න අතර ප්ලාස්ටික් හැන්දකින් පොඩ්ඩක් යටට තද කරගන්න. මේ තියෙන්නේ අපි කකා අරගෙන නිවාගත්ත දෙහි යුෂ ටික. ඒ දෙහි යුෂ ටිකත් බෝතලයට දාගන්න. දෙහි ගෙඩි ටික මේ විදිහට හැන්දකින් තද කරගන්න. දෙහි යුෂ එක යටට යන විදිහට. මේ විදිහට දෙහි ගෙඩි ටික වැහෙන ප්‍රමාණයට වගේ දෙහි යුෂ ටික එන්න ඕනේ. මේ දෙහි යුෂ වලින් තමයි දින කිහිපයක් යනකොට අපි මේ වේලගත් දෙහි ගෙඩි වල පොත්ත හොඳට තැම්බිලා මෙලෙක් ගතියට එන්නේ. දැන් මේ බෝතලේ හුලං වදින්න නැති වෙන්න හොඳට පියනකින් තද කරලා වහලා දින කිහිපයක් මේ විදිහට තියලා තියන්න ඕනේ. එතකොට තමයි දෙහි පොත්ත හොඳට මෙලෙක් වෙලා ලුණු දෙහි එක රසට එන්නේ. මේ ලුණු දෙහි එකට වතුර මිශ්‍ර හැඳි, ඉඳුල් හැඳි දාන්න එපා. එතකොට අපිට මේ ලුණු දෙහි එක කල් තබා ගන්න බැරි වෙනවා. මේ තියෙන්නේ ඒ විදිහට තියාගෙන දවස් 4කට පස්සේ මේක රස බලන්න මේ විදිහට තව දවස් 2-3ක් තියාගන්නවා නම් තමයි වඩාත් හොඳ. මම මේ වීඩියෝ එක ඉක්මනටම අරන් ආවේ මේ දෙහි ලාභ කාලෙම ඔයාලටත් මේ ලුණු දෙහි එක මේ විදිහට හදාගන්න පුළුවන් නිසා. එහෙනම් ඔයාලත් මේ ක්‍රමයට ලුණු දෙහි හදලා රස බලලා මට කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවොත් එක්කත් share කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.